Samsung M series phone වලින් Samsung M20 සහ M10 කියන්නේ ලංකාවේ ගොඩක් ජනප්‍රිය ෆෝන් මොඩල් දෙකක්. මේ ෆෝන් මොඩල් දෙකටම Android Pie එහෙම නැත්නම් Samsung One UI අප්ඩේට් එක කවද දෙන්නේ කියලා ගොඩක් කට්ටිය අහනවා. ඒගොල්ලන්ට මේ වීඩියෝ එක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. වීඩියෝ එක බලන්න කලින් පල්ලෙහා subscribe කියලා බටන් එකක් තියෙනවා. ඒක අනිවාර්යයෙන්ම ක්ලික් කරන්න. Android 9.0 Pie අප්ඩේට් එක මේ මාසේ 9 වෙනිදා ලංකාවට ඔෆිෂියල් රිලීස් වෙලා තියෙන්නේ Samsung M20 ෆෝන් එකට. හැබැයි සමහර රටවල් වලට M10 මොඩල් එකටත් මේ අප්ඩේට් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයගලන්ගේ Samsung M20 සහ M10 ෆෝන් වල settings වලට ගිහිල්ලා software update check කරලා බලන්න මේ අප්ඩේට් එක ඇවිල්ලා ඇති අනිවාර්යයෙන්ම. මේ අප්ඩේට් එක සාමාන්‍යයෙන් GB 1.8ක් වගේ තමයි වෙන්නේ. තව මේ අප්ඩේට් එකත් එක්ක my security patch අප්ඩේට් එකත් include කරලා තියෙනවා. ඉතින් ඩේටා කාඩ් එකක් ඒව දාගෙන අදම අප්ඩේට් කරගන්න ඔයාගේ ෆෝන් එකත්. අප්ඩේට් කරාට පස්සේ ඔයගලන්ට මේ වගේ One UI look එකක් බලා ගන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකේ. ගොඩක් ලස්සනට icons, control panel, settings මේ හැම දෙයක්ම ඩිසයින් කරලා තියෙනවා. මේ අලුත්ම multitasking mode, dark mode ගොඩක් ලස්සනයි මේ One UI එකේ. මං දැනට Samsung Galaxy M20 ෆෝන් එකට කන්ෆර්ම් කරන්න පුළුවන් මේ අප්ඩේට් එක. හැබැයි මට Samsung Galaxy M10 එකට චෙක් කරන්න මගේ ළඟ ඩිවයිස් එකක් නැහැ. Samsung M10 එකක් තියෙන කට්ටිය software update check කරලා බලලා පල්ලෙහා comment එකක් දාන්න. ඔයාගේ ෆෝන් එකට මේ අප්ඩේට් එක ඇවිල්ලාද නැද්ද කියලා. ඒ වගේම Samsung Galaxy M20 එක තියෙන කට්ටියත් comment එකක් දාන්න මේ අප්ඩේට් එක ඔයාගේ ෆෝන් එකට ආවද කියලා. ඉතින් මේ වගේ software update සහ තවත් tech සම්බන්ධව දැනගන්න ඕන නම් සිංහල Tech YouTube channel එකට අනිවාර්යයෙන්ම subscribe කරන්න. මේ වීඩියෝ එක කැමති නම් like කරන්න, ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ආයෙත් අපි මේ වගේම වීඩියෝ එකක් හමෙමු. Peace.